Who are those people? කවුද ඒ මිනිස්සු? අපි කවුරු හරි දැක්කහම අහන්නේ කවුද ඒ මිනිස්සු? Who are those people? Can we be grown ups now? ඒ කියන්නේ අපිට වැඩිහිටියෝ වගේ හැසිරෙන්න පුළුවන්ද? සමහර වෙලාවට අපි කියන්නේ ළමයි වගේ වැඩ කරන්න එපා කියලා. අන්න ඒ වගේ වෙලාවකදී අපිට මේ ෆ්‍රේස් එක යූස් කරන්න පුළුවන්. Can we be grown ups now? Oh, that's me right there in the middle. ඒ මමනේ මැද්දේ ඉන්නේ. ඒ කියන්නේ අපි ෆොටෝ එකක් වගේ බලද්දී කාට හරි අඳුරගන්න බැරි නම්, ඒ මමනේ මැද්දේ ඉන්නේ. Me and the gang in Colombo. සමහර වෙලාවට අහන්නේ මොකක් හරි ෆොටෝ එකක් හරි පෙන්නලා කවුද මේ කියලා. Me and the gang in Colombo. මායි මගේ යාළුවෝ ටිකයි කොළඹදී. Tom, you look just like your grandfather. Tom, ඔයා හරියට ඔයාගේ සීයා වගේමයි. සමහර වෙලාවට මෙහෙම කියන්නේ අපිටත් ඔයා ඔයාගේ අම්මා වගේමයි, ඔයාගේ තාත්තා වගේමයි.